හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් අපි Daraz එකෙන් පැකේජ් එකක් ගෙනල්ලා තියෙනවා. අද නම් ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු සයිස් පැකේජ් එකක් තමයි තියෙන්නේ. එහෙනම් වෙනදා වගේම මුලින්ම බලෙමු අද ගෙනාපු අයිටම් එක මොකක්ද කියලා. මෙන්න මේ අයිටම් එක තමයි මම අද ගෙන්නුවේ. ගේමින් මවුස් පෑඩ් එකක්. මේකේ සයිස් එක උනේ සෙන්ටිමීටර් 79යි 30. ඒ වගේම මේකේ ප්‍රයිස් එක උනේ 990යි. ඒ නිසා තමයි මම අද බලලා ගෙන්නුවේ. ඒ වගේම මේකේ හොඳ රිවිව්ස් තිබ්බා ගෙන්නපු අයගෙන්. ප්‍රයිස් එක අඩු දේවල් ඔයාලට ගේන්න ඕන නිසා තමයි මම මේක සිලෙක්ට් කරලා ගෙන්නේ. මොකද මේ දවස්වල ගොඩක් ප්‍රයිසස් වැඩි වෙලා තියෙනවා හැම දෙයකම. ඒ නිසා ඔයාලටත් ගන්න පුළුවන් ප්‍රයිස් එක අඩු දේවල් ගේන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ ගොඩක් වෙලාවට. එහෙනම් වැඩි කතා නැතුව අපි මේක අන්පැක් කරගෙන බලමු අයිටම් එක මොන වගේද කියලා. ඔන්න එහෙනම් ওই විදිහට තමයි පැකේජ් එක අන්පැක් කරගත්තට පස්සේ තියෙන්නේ. ඉන්වොයිස් එකක් තියෙනවා. අයිටම් එක මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉන්වොයිස් එක අපි පැත්තකින් තියාගමු. මේක බබල් රැප් කරලා එහෙම නෑ. මොකද මේ ඩැමේජ් වෙන අයිටම් එකක් නෙවෙයි ගොඩක් වෙලාවට. ඒ නිසා මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. රබර් බෑන්ඩ් එකකින් අපි ඒක අයින් කරගෙන බලමු. ඔන්න විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කැම් එකට පේනවද ඊට මදිද? නෑ අවුලක් නෑනේ. මේ විදිහට තමයි ඩිසයින් එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳ මැටීරියල් එකකින් හදලා තියෙන මම හිතන්නේ ප්‍රයිස් එක හැටියට මේ අවුලක් නෑ වගේ. මේකේ වගේ මේ වටේ ගැලවෙනට මහලා තියෙන ඒකත් හොඳට මේ කරලා තියෙනවා. මේ පැත්තේ රබර් එකක් තියෙනවා ලිස්සනවට. මේ ඝනකමත් හොඳට තියෙනවා. අතර ඇල්ලුමක් දැනනවා හොඳ ක්වොලිටි ෆීලිං එකක්. මොකද මේ ප්‍රයිස් එක හැටියට අතරම මං හිතනවා අවුලක් නැහැ කියලා. ඒ වගේම අපි තව දෙයක් කරලා බලමු මේකේ ඇත්තටම අර තිබ්බ දිගටම තියනවද කියලා. මං ඒකට ගෙනාවා දිගම නගන්න. බලමු. මේ පැත්තට නම් 30 හරි. මේ තියෙන සෙන්ටිමීටර් 30යි. ඒ පැත්ත දිග නම් හරි අනිත් පැත්ත හරි ඇති. අපි බලමු මේ පැත්ත. මෙතන ඉඳලා ඒ පැත්තේ 79 කියලා තිබ්බේ උනට 80ම තියෙනවා. ඒකත් අවුලක් නැහැ. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අද අයිටම් එක තියෙන්නේ. මේක මේ ගොඩක් දිග රිවිව් එකක් කරන්න පුළුවන් අයිටම් එකකුත් නෙවෙයි. ඒ වුණාට ප්‍රයිස් එක අඩුවට තිබ්බ නිසා සමහර අයට වැදගත් වෙයි කියලා හිතලා තමයි මම ගෙන්නුවේ. මේක Daraz එකේ ගන්න පුළුවන් link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඕන අයට එතනින් ගිහිල්ලා order කරගන්න පුළුවන්. මේ වගේම තව ඉස්සරහට මොනවද ගේන්න ඕන items කියලා පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න. ඉස්සරහට අපි ඒව බලලා ගෙන්නමු. එහෙනම් අදට ගිහින් එන්නම්. goodbye.